හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. අයිබෝන් යාළුවනේ. අද මම ඔයාලට ගෙනාවා අපේ 13 වෙනි පාඩම ඉංග්‍රීසි සර් YouTube නාලිකාව. අද පාඩමෙන් අද බලමු අපි වාක්‍ය නිර්මාණය කරන්න කොහොමද කියලා. අපි කලින් පාඩමේදී කියවා වගේ වාක්‍යයක උක්ත ආඛ්‍යාතය, يعني subject verb තියෙනවා. එහෙම නැත්නම් කවදටත් ගත්තොත් subject object සහ verb විදිහට වාක්‍යවල අපි කතා කරා. මෙන්න මේ කියන වාක්‍ය සරල අවස්ථාවේ සිට නිර්මාණය කරගන්න කොහොමද කියලා අද අපි කතා කරමු. අපි කතා කරා වගේ වාක්‍යයක සබ්ජෙක්ට් එක එහෙම නැත්නම් උක්තය වාක්‍ය ක්‍රියාත්මක කරන තැන නැත්නම් උක්තය එහෙම නැත්නම් වාක්‍යයේ ඔබ්ජෙක්ට් එක ඊළඟට ඔබ්ජෙක්ට් එක වෙන්නේ නාමපදයක්. හැබැයි යාළුවනේ මෙන්න මේ කියන නාමපද තනියම ලියවෙන්නේ නැහැ. වාක්‍යයේ කිසිම අවස්ථාවක මෙන්න මේ කියන නාමපද තනියම ලියවෙන්නේ නැහැ. එහෙනම් කොහොමද මේවා ලියවෙන්නේ? අපි කලින් වීඩියෝ එක කතා කරා වගේ ආටිකල් කියන වීඩියෝ එක අපි කතා කරා වගේ මේ වචන ලියවෙන්නේ තවත් වචන සමග. නාමපද ලියවෙන්නේ තවත් වචනවල එකතුවක් සමග. සමහර අවස්ථාවල ආටිකල්, සමහර අවස්ථාවල ඇඩ්ජෙක්ටිව්ස්, ඇඩ්ජෙක්ටිව් කියන නාම විශේෂණ අපි නාම විශේෂණ ගැනත් වීඩියෝ එකක් මම කරලා තිනවා. ඒක ඔයාලා මගේ වීඩියෝ එක බලන්න පුළුවන් ඔයාලට. ඔය විදිහට අපි එහෙනම් බලමු කොහොමද මේ boy කියන නාමපදය වාක්‍ය ඛණ්ඩ විදිහට වාක්‍යයක කොටසක් විදිහට කොහොමද අපි නිර්මාණය කරගන්නේ කියලා. හොඳයි. අපි ගමු වචනය boy කියන වචනේ. boy කියන නාම පදේ. boy noun එක. boy කියන noun එක. හොඳයි. අපි a boy a කියන ආටිකල් එක දාපුවාම a boy පිරිමි ළමයෙක් එක් කියන අර්ථය එනවා. අපි කියන්නේ අපි නොදන්නා කෙනෙක්. අපි අදම අඳුර ගන්න. එහෙම නැත්නම් අපි ඒ ගැන විශේෂයෙන් දන්නේ නැහැ. ඒ පිරිමි ළමයා ගැන විශේෂයෙන් දන්නේ නැහැ. ඒකට අපි කියන පිරිමි ළමයෙක්. එක් කියන ආටිකල් එක අපි යොදා ගන්නවා. ඊළඟට ඒ පිරිමි ළමයා ගැන අපි දන්න පිරිමි ළමයෙක් ගැන කියනකොට කියනවා the boy. අපිට යම්කිසි අදහසක් තියෙන කෙනෙක්. අපි මීට කලින් දන්න කෙනෙක්. එහෙමනම් the boy. පිරිමි ළමයා. ඒ පිරිමි ළමයා. හරි. මෙන්න මේ කියන a boy හරි the boy කියන හරි පිරිමි ළමයා කියන වචනේට අපි to කියන preposition එක. මේවට අපි කියනවා preposition. නිපාත සිංහලෙන් කියනවා නිපාත. නිපාත පදේ දාපුවාම ට කියන නිපාත පදේ දාපුවා පිරිමි ළමයෙක්ට මේ බලන්න මෙහෙම අපිට කියන්න පුළුවන්. I gave a book to a boy. මම පිරිමි ළමයෙක්ට පොතක් දුන්නා. I gave a book to a boy. To a boy කියන කොටස තමයි අද අපි ඉගෙන ගන්නේ. To a boy. පිරිමි ළමයෙක්ට to a boy. To a boy කියන කොටස අපි මුලින් ඉගෙන ගත්තා. boy කියන නාම පදයට කියන ආටිකල් එක එකතු වෙලා පිරිමි ළමයෙක්. to කියන නිපාත පදේ දාපුවාම ළමයි පිරිමි ළමයෙක්ට. පිරිමි ළමයෙක්ට. ඊළඟට the කියන නිපාතය the කියන ආටිකල් එකත් එක්ක to කියන නිපාතය යදුනහම කොහොමද එන්නේ? පිරිමි ළමයාට. අපි දන්න පිරිමි ළමයා the boy. පිරිමි ළමයා විශේෂ කරගත්ත පිරිමි ළමෙක් the boy. අපි මේකට එකතු කරනවා to. මේ පිරිමි ළමයාට to the boy. ඒ වගේම යාළුවනේ with කියන නිපාතය අපි එකතු කරොත් with the boy. පිරිමි ළමයෙක් සමග. පිරිමි ළමයෙක් සමග. කාන්තාවක් පිරිමි ළමයෙක් සමග ටවුමට ගියා. woman went to town with a boy. woman went to town with a boy. පිරිමි ළමයෙක් සමග. ඔන්න ඔය විදිහට අපිට වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන්. ඒකට අපි මේ විදිහට වචන කිහිපයක් එකතු කරලා අපි කියනවා වාක්‍යයක වචන කිහිපයක එකතු කරලා අපි කියනවා වාක්‍යාංශයක්. ඉංග්‍රීසි කියනවා ක්ලෝස් එකක්. වාක්‍යයේ කොටසක්. වාක්‍යයක කොටසක්. වාක්‍යාංශය. ඊළඟට පිරිමි ළමයා සමග කියනවා නම් අපි කියන්නේ කොහොමද? with the boy. with කියන නිපාතය සම්බන්ධ කරලා. ඊළඟට අපි බලමු මෙන්න මේ කියන boy කියන වචනයට අපි එකතු කරනවා ඔය විදිහට adjective එකක්. good කියන adjective එක. good කියන්නේ හොඳයි. එතකොට මේ පිරිමි ළමයා අපි දැන් විශේෂ කරලා හඳුන්වනවා විශේෂණයක් දාලා හොඳ පිරිමි ළමයා කියලා. හොඳයි. a good boy. a good boy කියන්නේ යාළුවනේ එතකොට හොඳ පිරිමි ළමයෙක්. ඊළඟට the good boy. the good boy කියන්නේ හොඳ පිරිමි ළමයා. එතකොට අපිට a කියන ආටිකල් එකයි the කියන ආටිකල් එකයි එක්ක good කියන adjective එක තමයි අපි ඔය යොදාගෙන තියෙන්නේ. the good boy.
the good boy. To the good boy. To a good boy. ඔන්න ඔය විදිහට අපිට to කියන නිපාත පදය දාලා හොඳ පිරිමි ළමයෙක්ට I gave a book. I gave a book. මම පොතක් දුන්නා. I gave a book. කාටද දුන්නේ කියලා කියනවා නම් අපිට කියන්න පුළුවන් to a good boy. හොඳ පිරිමි ළමයෙක්ට. හොඳ පිරිමි ළමයෙක්ට මම පොතක් දුන්නා. ඒ ළමයා හොඳයි. ඒ නිසා මම පොතක් දුන්නා. ඒ වගේ එම කියනවා නම් I gave a book to a good boy. To a good boy. To කියනට a good boy. හොඳ පිරිමි ළමයෙක්. A good boy. දැන් මෙතන ආටිකල් එක මතක තියාගන්න. ආටිකල් එක යෙදෙන්නේ adjective එකක්. නාම විශේෂණයක් යෙදෙනවා නම් ඔය විදිහට යාළුවනේ නාම විශේෂණයට මුලින් තමයි අය නැවත ආටිකල් එක යෙදෙන්නේ. අපි ඉස්සෙල්ලා කතා කරා a boy the boy විදිහට යෙදෙනවා කියලා. නමුත් දැන් මෙතනදී good කියන නාම විශේෂණය adjective එක යෙදෙන නිසා a good boy the good boy කියලා ආටිකල් එක යෙදෙන්නේ නාම විශේෂණයට කලින්. එතකොට කියන නාම පදයේ ළඟම තියෙන්නේ නාම විශේෂණය. ඒක හොඳට මතක තියාගන්න. නැතුව too good a boy නෙමෙයි. too good a boy නෙමෙයි. to a good boy. ඊළඟට අපි ගමු with කියන නිපාතය ඉස්සලා වගේම with a good boy. Woman came to town. Woman came to town. කාන්තාව නගරයට ආවා with a good boy. With a good boy. හොඳ පිරිමි ළමයෙක් සමග. With a good boy. With a good boy. ඊළඟට හොඳ පිරිමි ළමයෙක් සමග. අපි කතා කරොත් with the good boy. හොඳම පිරිමි ළමයා සමග. හොඳ පිරිමි ළමයා සමග. With the good boy. හොඳයි. අද අපි වාක්‍ය නිර්මාණය පළවෙනි කොටස මම මේ විදිහට කතා කරලා ඉවර කරමු. අපි ඊළඟ වීඩියෝ එකකින් තවදුරටත් මේ ගැන ඉගෙන ගනිමු. මම ඉංග්‍රීසි සර් YouTube නාලිකාවෙන් බොහොම ස්තුතියි මාත් එක්ක එකතු වුණාට.